Recording in progress. හොඳයි. අපි බලමු Telegram app එක භාවිතා කරන්න. Telegram app එකෙන් අර Zoom වලින් වගේම meeting conduct කරන්න පුළුවන් පහසුකම තියෙනවා. අපි කොහොමද කියලා බලමු මේ Telegram app එක හරහා මේ Zoom වලින් වගේම online class එකක් ඒ වගේ දෙයක් කරගන්න පුළුවන් වෙන්නේ කොහොමද කියලා. හොඳයි මුලින්ම අපිට අවශ්‍ය වෙනවා Telegram app එක. දැන් මේ කම්පියුටරේ නම් Telegram app එක already installed කරලා තියෙන්නේ. දැන් මගේ මේ mouse එක කරකෙන area එක බලන්න install කරායින් පස්සේ Telegram icon එක install කරායින් පස්සේ මෙන්න මේ විදිහට තමයි desktop එකේ මේ ඊතරයක් වගේ තියෙන්නේ. මේ විදිහට තමයි display වෙන්නේ. මෙහෙම install වෙලා නැත්නම් මුලින්ම Google වලට ගිහිල්ලා එතනින් search කරන්න Telegram කියලා search කරන් පස්සේ අවශ්‍ය උපදෙස් අනුව ලබා දෙන උපදෙස් අනුව අපිට ඒක install කරගන්න පුළුවන්. හොඳයි install කරන් පස්සේ මෙන්න මේ desktop එකේ තියෙන icon එක උඩ double click කරන්න. double click කරපුවාම අපිට open වෙනවා මෙන්න මේ Telegram app එක. හොඳයි. එතකොට මේ class එකක් කරන්න නම් Telegram app එක හරහා class එකක් කරන්න නම් මේ වගේ app එකක් අපේ desktop එකේ තියෙන්න ඕනේ. දැන් මේ app එකේ වම් පැත්ත බැලුවොත් මෙන්න මේ list එකේ තියෙන්නේ දැනටමත් තියෙන contacts. ඔයගොල්ලන්ගේ contact list එකේ ඉන්න අය මේ list එකේ ඉන්න පුළුවන් groups ඒ වගේ දේවල්. එතකොට Telegram app එක හරහා කරනවා නම් online class එකක් නැත්නම් එහා සමාන දෙයක් කරනවා නම් අපිට අවශ්‍ය වෙනවා මුලින්ම group එකක් අවශ්‍යයි. ඒ කියන්නේ ඔයගොල්ලෝ online class එකක් කරන්න බලාපොරොත්තු වෙන සමාජිකයෝ ඔක්කොම එකට එක්කව කරලා හදපු කණ්ඩායම group එකක් අපිට අවශ්‍ය වෙනවා. හොඳයි. ඒ group එකක් අපිට හදාගන්න පුළුවන් මෙන්න මෙතන මේ ඉරි තුන තියෙනවා මේකේ. ඉරි තුන ක්ලික් කරපුවාම එන options වලින් new group යන්න පුළුවන්. ඒතකොට group එකට නමක් අහනවා. අපිට අපි example කියලා දෙමු. ඊළඟට next කියන බටන් එක උඩ ක්ලික් කරන්ද next කියන බටන් එක උඩ ක්ලික් කරපුවම අපිට පුළුවන් සමාජිකයෝ add කරන්න පුළුවන්. මේ ආකාරයට ඔබගේ list එකේ ඉන්න සමාජිකයෝ සියල්ලම මේකේ පෙන්නනවා. ඒ Telegram app එකකින් පුළුවන් ලක්ෂ 2ක් 200,000 සමාජිකයෝ එක් කණ්ඩායමකට add කරන්න පුළුවන්. මේක විශාල වාසියක්. අපි සංසන්දනය කරොත් WhatsApp එයා සමාන අනිකුත් දේවල් මෙච්චර members ගන්නක් add කරන්න බෑ. මේ හැම members කෙනෙක්ම අපි හිතමු ලක්ෂයක් කිරියා කියලා. එහෙනම් ඒ ලක්ෂයටම පොදුවේ අපිට පුළුවන් common session එකක් කරන්න මේ Telegram app එක හරහා. හොඳයි මම මෙතන අලුතෙන් add කරන්න යන්නේ නැහැ. ඒ නිසා cancel කරනවා. අපි හිතමු අපිට ඒ වගේ හදපු group එකක් තියෙනවා කියලා. අපි හිතමු ඒ වගේ හදපු group එකක් තියෙනවා කියලා. ඒ හදපු group එක මෙන්න මේ වම් පැත්තේ list වල තියෙනවා. දැන් මගේ එකේ තියෙනවා මේ test group කියලා එකක්. එහෙනම් මම select කරනවා test group කියන එක. එතකොට මේ test group කියන එකේ history එක තමයි මේ දකුණු පැත්තේ edit එකේ පෙන්නන්නේ. අපිට ඒකේ ඒ group එකේ කරපු විවිධ ක්‍රියාකාරකම් මෙතන මේකේ පෙන්නනවා. හොඳයි අපිට හදන්න ඕන නම් online class එකක් කරන්න ඕන නැත්නම් online meeting එකක් අපිට හදන්න ඕන නම් මෙන්න මේ වගේ group icon එකට group එකට ගියන් පස්සේ group එකේ තියෙනවා කෙලවර උඩ කෙලවර දකුණු පැත්තේ මෙන්න මේ වගේ chat icon එකක් තියෙනවා. මගේ mouse එක තියෙන තැන බලන්න. එතන ක්ලික් කරන්න. ක්ලික් කරපුවම menu එකක් පෙන්නනවා. එතනින් අපිට තෝරන්න පුළුවන් වීඩියෝ chat කියන එක මේක තේරුවොත් කෙලින්ම meeting එකක් හැදෙනවා. එහෙම නැත්නම් අපිට schedule කරන්න පුළුවන්. අපිට අපේ meeting එක හෙට උදේ 10ට නම් පටන් ගන්න. එහෙනම් මෙන්න schedule video chat කියන එක හරහා යන්න පුළුවන්. හරි මම මෙතන start video chat කියන එක උඩ ක්ලික් කරන්නම්. ඊට පෙර මම මේ යට schedule එකක් ඕනනම් ක්ලික් කරලා පෙන්නන්නම්. ක්ලික් කරපුවම මෙන්න මේ වගේ box එකක් එනවා. එතන තියෙන්නේ අපිට දිනය meeting එක පවත්වන දිනය සහ වේලාව සඳහන් කිරීම පමණයි.
කරලා මෙතන schedule button එක click කරපු ගමන් automatically meeting එක create වෙනවා. හොඳයි මම එතනින් schedule කරන්න යන්නේ නැහැ meeting එකක්. නැවත අර meeting icon එක chat icon එක උඩ click කරන්න. click කරලා මම තෝරනවා start video chat. මේක click කරපු ගමන් ඒ වෙලාවෙම මේ මොහොතේ ඉඳන්ම meeting එකක් create වෙනවා. ඒක click කරපුවම අහනවා මේකේ choose whether you want to be display as your personal account or your channel කියන එක. එතකොට මම channel එක තෝරන්න test group කියන එක. ඊට පස්සේ continue කියන button එක උඩ click කරනවා. click කරපුවම අපිට දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේ වගේ meeting එකක් create වෙලා තියෙනවා. හරි. මේකේ අපි බැලුවොත් දැන් test group කියලා group එකේ නම තියෙනවා මුලින්ම. මේ group එකේ ඉන්න සමාජිකයන්ට විතරයි මේ meeting එකට සම්බන්ධ වෙන්න පුළුවන්. මේ group එකේ ඉන්නේ දැනට එක සමාජිකයෙක් විතරයි සම්බන්ධ වෙලා ඉන්නේ. ඒ කියන්නේ මම මේක හදපු කෙනාම විතරයි. ඒ නිසා තමයි one participant කියලා තියෙන්නේ. අනිත් සමාජිකයෝ මේකට ඇඩ් වුණාම එතකොට පෙන්නනවා කී දෙනෙක් ඉන්නවද කියන එක. හරි. ඊට පස්සේ සමාජිකයෝ තමයි මේ එකක් යට එකක් පෙන්නන්නේ. මේක එක්කෙනා ඉන්නේ නිසා එක නමයි පෙන්නන්නේ ටෙස්ට් ගෲප් කියන එක. අනිත් අය සම්බන්ධ වෙලා හිටියා නම් එකක් යට එකක් තමන්ගේ ප්‍රොෆයිල් පික්චර් එකත් එක්ක මෙතන පෙන්නනවා. මෙතන අනිත් icons අපි දන්නවා Zoom එකේ වගේම වීඩියෝ on කරන්න පුළුවන්. වීඩියෝ එක on කරන් අපිට classes කරන්න පුළුවන්. mute කරන්න පුළුවන් මේ icon එකෙන්. meeting එක ඉවර වුණාම leave වෙන්නේ මේ icon එකෙන්. ඊළඟට මෙතන තියෙනවා මේ dot තුන වම් පැත්තේ කෙළවර උඩ dot තුන උඩ click කරපුවාම තවත් options තියෙනවා. දැන් අපිට meeting එකට title එකක් දෙන්න ඕන නම් මේ edit video title කියන එක chat title කියන එක ඒක උඩ click කරපුවාම අපිට පුළුවන් video meeting එකට title එකක් අපේ subject එකට අනුව අපි හිතමු science කියලා. science කියලා title එක type කරලා save button එක උඩ click කරා. ඉතින් බලන්න අර title එක තිබ්බේ test group කියලා ඒක change වුණා අපේ අවශ්‍යතාවය අනුව. right. ඉතින් මේ dot තුන ගැන අපි කතා කර හිටියේ නැවත dot තුන උඩ click කරොත් වීඩියෝ title එකක් දුන්නේ ආකාරයට. ඊට පස්සේ අපිට meeting එක start record කරන්න පුළුවන්. දැන් අපි දන්නවා Zoom වලත් තියෙනවා මේ facility එක record කරන්න පුළුවන්. ඒ වගේ Telegram වලත් start recording හරහා අපේ meeting එක record කරන්න පුළුවන්. මේක unlimited. නේද? Zoom වල අපි දන්නවා සාමාන්‍ය විනාඩි 40යි free version එකේ දෙන්නේ. නමුත් මේ Telegram app එක සම්පූර්ණයෙන්ම free. අපිට ඕනෑම වෙලාවක් meeting එක ගෙනියන්න පුළුවන්. ඊළඟ Zoom වල තියෙන screen sharing option එක ඒ වගේම Telegram එකේ තියෙනවා මෙන්න මේ share screen. මෙන්න මේ share screen හරහා අපිට පුළුවන් screen එක share කරන්න. බලන්න නැවත dot තුන උඩ click කරා එතනින් එන options වලින් share screen කියන එක උඩ click කරපුවාම එනවා තවත් box එකක් එනවා. මේ box එක හොඳට අපි carefully බලන්න ඕනේ. මෙතන tabs කීපයක් තියෙනවා. අපිට ඕනම tab එකක් තෝරගන්න පුළුවන්. මම මෙතන tab එක තෝරනවා. තෝරලා ඊට පස්සේ දැන් sound එකත් එක්ක share වෙනවා. තමන්ගේ desktop computer sounds මොනවා හරි ළමයි සමග share කරන්න ඕන නම් අනිවාර්යයෙන්ම මෙන්න මේ share system audio කියන එක උඩ click වෙන්න ඕනේ. ඊට පස්සේ තමයි share screen කියන බටන් එක මෙතන කෙළවර තියෙනවා cancel share screen කියලා බටන් එකක්. share screen කියන එක උඩ click කරන්න පුළුවන්. දැන් බලන්න screen එක share වෙලා තියෙනවා. right. screen sharing stop කරන්න ඕන නම් මෙන්න මෙතන තියෙනවා icon එකක් ඊතලයක්. ඒක උඩ click කරපුවම නැවත අර ඉස්සෙල්ලා box එක එනවා. ඒකේ තියෙනවා stop sharing කියලා. click කරන්න stop sharing කියන එක. click කරපුවම නැවත අර previous meeting environment එකට එන්න පුළුවන්. right.
ඊට පස්සේ අපිට වැදගත් වෙනව තමයි ඔය ඔප්ෂන්ස් ටික. ඊට පස්සේ සෙටින්ස් හරහා සමහර සෙටින්ස් අපිට අලුතෙන් පාර්ටිසිපන්ට් කෙනෙක් આવුත් එයාව මියුට් කරලා තියන්න පුළුවන්. ස්පීකර්ස්, මයික්‍රොෆෝන් ඒ වගේ දේවල් අපිට අවශ්‍ය පරිදි සෙට් කරන්න පුළුවන්. ඒ වගේ මේ මීටින් එකට ලින්ක් එකක් අපිට ජෙනරේට් කරගන්න පුළුවන් ෂෙයා ඉන්වයිට් ලින්ක් කරා. ඒ අනුව ඔයගොල්ලන්ගේ සමාජිකයන්ට මෙම්බර්ස්ලට මීටින් එකට ජොයින් වෙන්න කියන්න පුළුවන් ලින්ක් එකක් හරහා. හොඳයි. එතකොට ওই විදිහට තමයි අපි ඩෙස්ක්ටොප් එක නැත්නම් ලැප්ටොප් එක ටෙලිග්‍රෑම් මීටින් එකක් කරන්නේ.